ගන්න ආරාධනා කර සිටිනවා. එතුමයි කතාව පරිවර්තනය කරලා දෙන්න. ආයුබෝවන්, වඩක්කම්, නමස්කාර. මේ අවස්ථාවට පැමිණි ගෞරවනීය ඔබ සියලු දෙනාගෙන්ම අවසරයි. විශේෂයෙන්ම මේ අවස්ථාවක් අරගන්න ඔබ සියලු දෙනාට ස්තුති කරන්න. මේ වගේ අවස්ථාවකට ඔබගේ කාලය, ශ්‍රමය, ධනය වැයගෙන පැමිණීම සම්බන්ධව. මේක බොහොම වටිනා දෙයක්. අපි දන්නවා මුතුමැණික් අන්දෑගේ කකුල හැප්පුණාට අන්දියෝගේ වටිනාකම දන්නේ නැහැ. ඒක ලෝක ස්වභාවය. අපිට ඒක වෙනස් කරන්න බෑ. ඒ නිසා ඇස් කන් තියෙන අයට තමයි මේ වගේ දේවල් තේරෙන්නේ. ඒ නිසා ඒ කොටසකට තවත් හරි මේක තේරිලා පැමිණිච්චගෙන බොහොම සතුටු වෙනවා. මේක අනගේ අවස්ථාවක් කියලා කොච්චර කිව්වත් කිසි කෙනෙක් පිළිගන්නේ නැහැ. අපේ දෙමාපියන්ට ධනයක් හරි අඩුයි තමයි දරුවන්ගේ උසස් අධ්‍යාපනය කරගෙන යන්නේ. අද අපේ දෙමාපියන්ට ධනෙ තිබ්බත් නමුත් ප්‍රමාණවත්ව තිබ්බනම් අද මේ වෙනකොට ඔයාලට සයන්ටිස්ට් කෙනෙක් වගේ කෙනෙක් දකින්න තිබ්බා. නමුත් ඒ අවස්ථාව රට නැතුගේ අපිට උසස් අධ්‍යාපනයට යන්න මුදල් වගේම මේ දිරිගැන්වීම නැතිකම නිසා දැන් අපි දිරිගන්නනවා මුදලුත් දෙනවා. හැබැයි ඉතින් ගොඩක් අය මේක පිළිගන්නෙත් නැහැ, එන්නෙත් නැහැ. කනගාටුවට කාරණේ. පුදුමයි. මේක අපේ සිංහලුන්ගේ හැටි. කමක් නැහැ. අපි මෙතනින් එහාට මේ මාතෘකාව තවදුරටත් කතා කරනවා නම් මං කියන්නම් මේකේ වස්තු බීජය කොහොමද උනේ කියලා. මේකේ වස්තු බීජය තමයි ගුටි කෙලිය. ඒ කියන්නේ මගේ සහෝදරයා ලංකාවට ආවා සංචාරය සඳහා. එයා එංගලන්ත ජීවත් වෙන්නේ සිංහල වුණාට සියලු ගතිගුණ එංගලන්ත ජාතිකයෙක් වගේ. ලංකාවේ ඇවිදිනකොට එයා හෙව්වේ පළවෙනි ශ්‍රේණියේ උපදේශකයෙක් විදේශ සංචාරයක් සඳහා. එතකොට ඒක දැනුම් දුන්න එයාගේ අම්මට. එයාගේ අම්මා මගේ පුංචි අම්මා. මගේ පුංචි අම්මා මල්ලිට අවවාද කරා, "මල් පුතේ, ඔයා මොකටද මේ කව කට්ටිය වෙන්නේ? ඔයාගේ අයියා හොඳ විදේශ උපදේශකෙක්. එයා හින්දි, උර්දු, අරාබි, ඉංග්‍රීසි ඕන භාෂාවක් කතා කරනවා. එයා ටූ ගයිඩ් ලයිසන්ස් එකකුත් තියෙනවා. ඔයා එයාත් එක්ක යන්න කියලා." ආන් එදා තමයි පුංචි කාලේ මාත් එක්ක එක පැදුරේ කැඳේ හිටපු මල්ලි ට නම්මත් එක්ක නැවත අවුරුදු ගානකට පස්සේ එකට ගමනක් ගමනක් යන්න එක කාමරේ නිදාගන්න අවස්ථාවක් සම්න්නේ. මොකද මගේ මල්ලි පොඩි කාලේ නැති වුණා, මට අහිමි වුණා. එතකොට මම පැත්තක් ගහලා ඉන්නකොට අඬ පුංචි මගේ මේ මල්ලිය මට ගෙනලා දුන්නා මගේ තනියට. එදා ඉඳලා අපි දෙන්න එකට හිටියේ අපේ ගමේ කිනිදුම බෙන්තර ඇල්බිටි ආසනේ. මගේ නම තුෂාන්ත කාර්යවසම්, අපේ ඇල්බිට් කාර්යසම් මහත්තයාගේ පවුලේ කට්ටිය. එතකොට අපේ ඉඩකඩන් තේවතුල් ඉන්නකොට මල්ලියට අසනේ පුංචි නැවතත් අපි මේ ගමට ගෙනලා දැම්මා. අපි දෙන්න හැදුනේ වෙන්නේ මේ ගම. එයා එංගලන්ත ගියා. මම ජර්මන්ට එක්ක ගිහිල්ලා කාර්මික ඉගෙනගෙන ලංකාවේ විවිධ කර්මාන්ත ශාලාවල ටෙක්නිකල් මැනේජර් කෙනෙක් විදිහට වැඩ කරගෙන හිටියා. ඊට අමතරව පස්සේ වරායට සම්බන්ධ වෙලා වරායේ එක්ස්පෝර්ට් ඉම්පෝර්ට් සම්බන්ධව වෝල්ෆ් ක්ලාක් කෙනෙක් විදිහට වැඩ කරගෙන හිටියා. ඒ ඉන්නකොට හරි ආසයි මගේ භාෂාවල් ගොඩක් දන්න හින්දා ටූරිස්ට් බුක්කට කීප වතාවක් ආවා ටූ ගයිඩ් ලයිසන් එක. නමුත් වාසනාවකට මට යම් ආයතනයකින් හම්බුණා. ඒ ඔක්කොම දැරලා මගේ ආසාවට මුළු ලංකාවේ ඇවිදින්න පටන් ගත්තා. ඒක තමයි මගේ විනෝදාංශය වුණේ. ඒක තමයි මගේ විනෝදේ ලංකාවේ විවිධ තැන් ඇවිදින්න එක, බලන එක. ඊට පස්සේ සල්ලිත් හම් වෙනවා, කන්න බොන්නත් හම් වෙනවා, ඉන්නත් හම් වෙනවා. රස්සාව හරිෂෝ බොහොම හොඳට කරගෙන ගියා. ඒ කියන්නේ මේ අවස්ථාවක් කරගන්නවා මාත් එක්ක වැඩ කරපු මගේ ටූරිසම් ක්ෂේත්‍රයේ සියලු සහෝදර සහෝදරියන් සිහිපත් කරන්න. ඒ අයගෙන් මට ඒක ලැබුණු සහයෝගයට ස්තුති කරන්නත් මේ අවස්ථාවක් කරගන්න. ඒ වගේම හොටෙල් ක්ෂේත්‍රයේ අපි ගිය තැන්වල අපිට සංග්‍රහ කරපු සියලුම ඒ ආයතන නිලධාරීන්ටත් අපිට කණ්ඩ වුණ දින සංග්‍රහ කරපු ඒ උදවියට ස්තුතිවන් කරන්නත් මේ අවස්ථාවක් කරගන්න. ඒ අවස්ථාවේදී මල්ලිත් එක ලංකාවේ ඇවිදිනකොට ලංකාවේ උද්ඝෝෂණ තිබුණ කීපයක්ම ඒවට කැඳුළු ගෑස් ගහලා බොහොම හොඳට සැලකුවා අපේ උපාධිධාරීන්ට.
මල්ලි මගෙන් ඇහුවා මල්ලි යම් ප්‍රමාණයක් දන්න නිසා වැඩි විස්තර ඇහුවා මල්ලි අයියේ කාටද මේ තලන්නේ කියලා මම කිව්වා මේ රටේ උපාධිධාරීන්ට ඒ කියන්නේ කවදා හරි අනාගතේ මේ රට බාර අරගෙන රට පාලනය කරන පාලකයන්ට තමයි ගහන්නේ ඒක මොනවා වෙයි දැනගත්තේ ඔව් ඉතින් මේගොල්ලෝ කුටි කාලා ඉන්නලා අනිත් දයට තලනවා ඔච්චර තමයි වෙන්නේ මොකද මේ මිනිස්සුන්ට දෙච්ච දෙන්නේ මේ මිනිස්සුන්ට දෙන්නේ ඒක තමයි ලෝක ස්වභාවය අපිට යම් කිසි දෙයක් හොඳින් ලැබුණොත් අපිත් කරන්නේ හොඳ අපිට නරක ලැබුණොත් අපිත් කරන්නේ නරක ඕක තමයි ලෝක ස්වභාවය ගොඩක් දෙන එක කොහොම පිටිසක් බෝධිසත්ත්ව ගතිගුණ තිබුණොත් ඒකෙන් මිදෙලා හරි පැත්තට වැඩ කරනවා එතකොට මල්ලි මගෙන් ඇහුවා අපි මොනවද මේකට කරන්න පුළුවන් කියලා ඔන්න හොඳ අවස්ථාවක් මම මල්ලිට ගිහුවා මල්ලියව රටවල් 100 ගානක ඇවිදින නියෝජිතේ ඔයා ලංකාවේ නෙමෙයි එහෙම පත්තරපු එම්බස්ඩ කෙනෙක් මේ ලෝකේ ගොඩක් රටවල් වල ඉගෙන ගන්න ළමයින්ට ඒ රජයෙන් ණය දෙනවා ආධාර දෙනවා ඒ වගේ ක්‍රමයක් ලෝකේ තියෙනවා පුළුවන් නම් හොයලා අපිට ඒක අරන් දෙන්න ඒක කරන්න පුළුවන් ඔයාට විතරයි මං හිතන්නේ අපේ දේශපාලන ශේත්‍ර ඉහළම කෙනෙක් ඉල්ලුවක් දෙන්නේ මොකද ඒක හේතුව අපිට හම්බෙච්ච ගොඩක් දේශවල අපිට අහිමුනේ ඒ ඇයගේ වැරදි ක්‍රියාකලාප වෙන නිසා සමහර අය වැඩක් කරන්න ගියාම ඕකේ යටින් තව මොකක් හරි ගහනවා ඉතින් ලෝන් එකට කලින් මෙහෙන් ලෝන් එකක් දෙන්න ඕන ඒ ලෝන් එක ගන්න එහෙම කරන්න ගියාම මේ වැඩේ නමව තියෙන හින්දා විදේශිකයෝ ඕක දෙන්නේ නැහැ අපිට මොකද ඒ මිනිස්සු අපිට වඩා උගත් බුද්ධිමත් ඒගොල්ලෝ දුර දකින්න නිසා ඊට පස්සේ මල්ලි කිව්වා ඔව් මම මේ ගැන දන්නවා මගේ කිහිප දෙනෙක් ඉන්න මේ සම්බන්ධ මම බොහොම ඉක්මනට ඔයාලට මේ සුද්ධ කර ආතන් දෙනවා කොහොමද මේක කරන්නේ මම කිව්වා මම මේකට කම්පැනියක් හොයන්න දැන්ට කරන් දෙන්නේ ලෝ මං චන්දිමාල් දුශාන්ත මම සීටී ටූරිසම් කියලා ඇප් එකක් හදාගෙන මාත් එක්ක වැඩ කරන සහභාගී ඉන්දියන් යුරෝපේ විදේශිකයන්ට ඇප් එක ලවා ඒගොල්ලෝ ලංකාවට එනකොට දැනුම් දුන්නා මම ලංකාවට එනවා කියලා මම ෆ්‍රී ඔෆ් චාර්ජ් නිකන් මගේ යාළුවන්ට සීටී ටූරිසම් කියන ඇප් එක අරහා ඒගොල්ලන්ට වැඩ දෙනවා. එහෙම නැත්නම් ලංකාවේ හයර් එකක් තියෙනවා නම් අහවල්දලා හයර් එකක් තියෙනවා කිව්වහම ආ මම මේ හයර් එක ගන්නවා කියලා හයර් එක ගන්නවා. කාටවත් කොමිස් නැහැ. සියලු දෙනා හොඳට බඩ පිරෙන කාලා වේලේ ඉන්නවා දෙන්නේ කියලා මටවත් කොමිස් නැහැ. තමහර අය නැති වට රීලෝඩ් එකක් එහෙම දාලා තියෙනවා. මම මොකද ඇස් කියලා දෙන එච්චරයි. ඒ ක්‍රමයේ කරගෙන යනකොට තමයි CT Trading Private Limited කියලා මම මේක රෙජිස්ටර් කරේ. රෙජිස්ටර් කරලා මල්ලි මට මුණ ගැසලා දෙන්නා. අපේ CEO යස ඇරෝනයිටරේ සෙල් එකේ අධිපති CEO මහත්තයා ඒ මුණ ගැසලා දීලා එයා ලංකාවට ආවා කතා බහ කරා එයාගේ බෞද්ධ භාෂාව මම හොඳට කතා කරනවා මිස්ටර් මලික් කිව්වා ඔයා මගේ සහෝදරෙක් වගේ කියලා ඉල්ලලා කතා බහ කරා එයාගේ නම් නෝනා ලංකාවට ඇවිල්ලා මං දෙය බලාගෙන ඉඳලා කිව්වා මං හිතන්නේ මේ කතාව වහම මම ඔතන ඔයා මගේ සහෝදරයෙක් ගියාත්නේ මට කියලා තිබුණා සහෝදරය හම්බ වෙනවා කියලා මට හම්බුණා කියලා මෙයාට කිව්වා මේ මගේ සහෝදරය මෙයාත් එක්ක මේ ව්‍යාපාර දිගටම කරගෙන යන්න කියලා. ඕක තමයි අපේ මේ ගමනේ ආරම්භය. කිසි කෙනෙක් විශ්වාස නොකරන මං දැඩි විශ්වාසයක් මගේ තිබ්බා අපිට මේක හරියයි කියලා. ඒ වගේම දාපු පළවෙනිම ළමයා ඒ ශිෂ්‍යයා මේකින් සමත් වුණා. එයාට විශ්වවිද්‍යාලේ තේරුණා එයාට ණයත් ලැබුණා එයාට අමාරුම දේ තමයි වීසෙක් ගන්න එක වීසෙකත් හම්බුණා හැබැයි එක දෙයක් එයාට අහිමි වුණා එයාට අහිමි වෙච්ච දේ තමයි යාගේ යාළුවෝ හිතමිතරාදී ඥාති එකට හේතුවක් තියෙනවා එයා මේ ආයතනයේ පළවෙනි සැරේ සහභාගී වෙනකොට මේ කාටවත් නොකිය හොරෙන් එලා සහභාගී වෙලා මේ වැඩේ කරගෙන ගෙදර ගියා වීසෙක් ගහගෙන යනකොට උඹ තනියෙන් ගොඩ ගියා අපිට නිකන් වච්චි වෙ නැහැ කියලා යාළුවෝ යා ප්‍රතික්ෂේප කරා නැදයි ප්‍රතික්ෂේප කරා ඒ නිසා මම මේ එන හැමෝටම කිව්වා එනකොට ඥාතීන්ට කියලා එන්නේ නැත්නම් Facebook message එකක් හරි WhatsApp message එකක් දාලා එන්න ඕගොල්ලන්ට නැවත කවදා හරි දවසක හිතමිත්‍රාදීන්ට දොස් කියන්නේ ඉඩ තියන්න එපා කවදා හරි වට හරියයි හැබැයි මේ ක්‍රමවේදයේ මේ මිස්ටර් ඕමාර් මහත්තයාගේ තියෙන කැපවීම මම මේ ලෝකෙ දැනට කිසි කෙනෙක් දැකලා නැහැ ඒ වගේ කැපවීමක් කරන කෙනෙක් ඇත්තම මම දැකපු බෝධිසත්වෙක් මම රෑ මම වැඩ අරලා
එළන් ඉඳගෙන රෑ එකට දෙකට මම ඔන් කරලා දානවා මගේ ෆෝන් එකෙන් මම බලනවා මෙයන් ලයිව් ප්‍රෝග්‍රෑම් අපේ ලංකාවේ ළමයින්ට රෑ එළි වෙනකන් ට්‍රේඩින් කරනවා කොහොමද හැසිරෙන්නේ කොහොමද කතා කරන්නේ සීල්ම ප්‍රෝග්‍රෑම් එක දෙනවා මට පුදුමයි මේ වගේ මිනිස්සෙක් මේ රටේ ලෝකේ ඉන්නවද කියලා තමන්ගේ කාලය ශ්‍රමය ධනය රෑ ගිඳන් කරගෙන පුදුම විදියට උත්සාහ අපේ ළමයි හිටපු ගමන් මම බලනවා කවුද සාගා කියලා තියෙන්නේ කියලා මේ විශ්වවිද්‍යාලේ ලෝන් එකක් පාස් වෙලා විශ්වවිද්‍යාලෙත් සම්බෙලා දැන් මේ ඔෆිස් කෙනෙක් ගාව ගිහිල්ලා ට්‍රේනින් වෙන ප්‍රෝග්‍රෑම් එකට එන්නේ නැහැ. එක්ක නිදි ඒ වගේ කට්ටිය ඉතින් ෆේල් වෙනවා. ඒක ඔක ස්වභාවයක්. ඔක තමයි වෙලා තියෙන්නේ අපේ කට්ටියට. එහෙමවත් සහභාගී වෙන්නේ නැහැ. දැන් එකට එක සතුමක් තියෙනවා. දැන් අපි ලෝන් එක අරන් දෙනවා 100%ක් ගැරන්ටි. විශ්වවිද්‍යාලය හොයලා දෙනවා 100%ක් ගැරන්ටි. හැබැයි අපිට වීසෙක් ගහලා දෙන්න බෑ. හැබැයි මේ වීසෙක් ගහන්න පුළුවන් 100%ක් ගැරන්ටි. අපේ රජයේ මැදිහත් වෙන්න ඕන. අපේ රජයේ නිලධාරී මැදිහත් වෙන්න ඕන. ඒ ඇයික ඇග්‍රීමෙන්ට් එකකට එන්න ඕන අපි වගකීමක් ගන්නවා මේ ළමයින් ගැන මේගොල්ලෝ දැන් විශේෂක හම්බ මේගොල්ලන්ට හම්බලා තියෙනවා ලෝන් එක හම්බලා තියෙනවා විශ්වවිද්‍යාල තේරලා තියෙනවා කියලා මේක රජයේ ජනාධිපති ගරු අතිගරු ජනාධිපතිතුමාගේ අතිගරු ගර්මාත්‍යතුමාගේ අවධානයේ යොමු විය යුතුම කාරණයක් මොකද මේ ළමයින්ට විශ්වවිද්‍යාලෙ තේරලා තියෙනවා උසස් අධ්‍යාපනයේ සඳහා කියන්නේ මාස්ටර් ඩිග්‍රියක් කරන්න යන්නේ කියන්නේ හොඳම බුද්ධිමත් එක්කන කවදද ලංකාවට ලැබෙන්නේ එතකොට එයාට සියලු වියදම් කන්න බොන්න ඉඳුන් හිටු බේතේ තමගේ ස්වාමියා ඉගෙන ගන්නවා බිරිඳට යන්න පුළුවන් දරුවන්ට යන්න පුළුවන් අවුරුදු පහක වීසෙක නොමිලේ හම්බ වෙලි වීසෙක නොමිලේ කියන්නේ වීසා චාර්ජස් එක කොහොමත් මේ එම්බසිට ගෙවන්න එපා ඒක පැත්තකින් තිබ්බම නොමිලේ මම වතුර රුපියලක් ගන්න මේ ආයතනයවත් කිසිම තැනකින් මේ රුපියලක්වත් ගන්න නැතුව නොමිලේ දෙන වීසෙකක් එච්චර වටින වීසෙකක් ගන්න අපි කියමු කීන්සම කෙනෙක් පිළිගන්නේ නැහැ බොහොම කිටි දෙනෙක්ම පිළිගන්නේ. නමුත් මේකේ සංගුණු වියදම් තියෙනවා. උදාහරණයක් ඇටියට ඒ විශ්වවිද්‍යාලය තෝරගන්නකොට විශ්වවිද්‍යාලය තම දොයිතුවක් අය කරන්නේ නැහැ. ඒ සියලු දේ නොමිල වෙන්නේ. නමුත් කාලයේ වෙහෙස මහන්සි දරාගෙන මේ ස්ටාෆ් එකක් තියාගෙන ඒ සියලු දේ කරලා දෙන්නේ යම් කිසි මුදලක් අය වෙනවා. ඒ මුදල විතරයි ඒ ආයතනෙන් අය කරන්නේ. ඒ වගේම ණය කරන් දෙන්න ගියාම බැංකුවට ගියාම කොච්චර බැංක් චාර්ජස් කපනවද ඒ වගේ නෙමෙයි මේ මිස්ටර් ලොකු ලෝන් එකක් ඩොලර් ලක්ෂයක් ලංකාවේ මුදල් මත ලක්ෂ 3-4ක ලොකු මුදලක් කෝටි 3-4ක ලොකු මුදලක් මේ ලැබෙන්නේ මේකට පොඩි ගාණක් ගෙවන්න ඕන එච්චරයි සාමාන්‍යයෙන් මුළු වියදම ඩොලර් 2000-2500 විතර වියදම තමයි මේ රටට යන්න එයාට වියදම් වෙන්නේ මොකද ලංකාවේ ලක්ෂ 50-100 දීලා මිනිස්සු යන්න හදනව හොරපාරේ එහෙම යන්න ඕනේ නැහැ මේක තමන්ට ලැබෙන වරප්‍රසාදය තමන්ගේ උගත්කමට බුද්ධියට දක්ෂතාවයට ඉතින් මේ අපේ බුද්ධිමත් අය තමයි තේරලා තියෙන්නේ ගොඩක් උපකල්පනය කරන උපාධිධාරීන් හැටියට ඒ අය තේරුම් ගන්න ඕන ඊළඟට තමන් ණය වෙන්නේ නැතුව ඉඩකඩ විකුණලා මන් දැනුවත් විශාල පිරිසක් මේ මෑතකදී සියලු දේවල විකුණලා ලංකාවෙන් ගියා උසස් අධ්‍යාපනයටයි විදේශ රැකියාවලටයි පිටරට දෙකටම ගියා මේ මේකේ රැකියාවක් තියෙනවා කොහොමද රැකියාව ලැබෙන්නේ ඒ පුජ්‍යලයා ඒ රටට ගියන් පස්සේ මාසයක් ඇතුළත විශ්වවිද්‍යාලයෙන් අවසර පත්‍රයක් ලැබෙනවා ඒ අවුරුදු දෙක කාලේ උඩ රැකියාව කිරීමේ part time එහෙම නැත්නම් අතරේක කාලවල වැඩ කිරීමේ අවසර පත්‍රය ලැබෙනවා අවුරුදු දෙකයි එතකොට අවුරුදු 5ක 20කක් හම්බ වෙනකොට අවුරුදු 5න් අවුරුදු 3ක්ම තියෙන ඇටච් වෙලා තිනවා ඒක ජොබ් වීසා එකක් ඒ කියන්නේ යට රැකියාව කරන්න එතකොට මේක තමයි හරිය වටිනාම දේ අවුරුදු 6කට වඩා හිට තුන් ඊට වඩා දෙයක් කරගන්න බලමු අපි දන්නේ නැහැ ඒ ගැන ඒකේ තමන්ගේ දක්ෂතාවය ඊට වඩා ඉන්නවද කියන එක මේ අවස්ථාවේදී අවුරුදු 5ක 20කක් තමයි මේ අය ලැබෙන්නේ ඒකත් නොමිලේ ලැබෙන්නේ ඒකට කිසිම අයගිරීමක් නැහැ කිසිම ආයතනයකින් වීසා චාර්ජස් එම්බසියට ගෙවන්න ඕන. ඒක නිකන් ලියුමක් තබා ගන්න මුද්දරයක් ගෙවුවා වගේ. අපිට කරන්න දෙයක් නෑ. ඒක නැති කරන්නත් පුළුවන් ක්‍රම ඇති. ඒක රජය දන්නේ කොහොමද කරන්න කියලා. ඒක අපේ රටත් ඒ රටවලුත් අතර තියෙන ජාත්‍යන්තර සම්බන්ධතාවයන් මත සිද්ධ වෙන්න ඕන දෙයක්. නමුත් ඒකටත් මැදිහත් වෙන්න ඕන අපේ රටේ දේශපාලඥයෝ. එහෙම නැත්නම් අපේ අතිගරු ජනාධිපතිතුමා අගමැතිතුමා ඇතුළු ඒ අධ්‍යාපන සම්බන්ධ වෙන මැතිඅමතුරුන්ගේ අවධානය යොමු වෙන්න ඕන. මොකද මම ඡන්දෙ ඉල්ලපු කෙනෙක් තමයි පුත්තරන් දිස්ත්‍රික්කයේ දෙපාර ජනතාව අපිට ඡන්දෙ දුන්නේ නැහැ. දුන්නා නම් අපි මේව කරනවා. ආයෙකෙත් දෙකක් නැහැ. මේ මොකක්වත් නැතුව තමයි මේ අපි කරන්නේ. අපිට අපි අඳුරන්නේත් නැහැ ජනතාව. අපි කරන්නේ මොනවද කියලා දන්නේත් නැහැ.
ඇත්තටම මේ රටේදාට මොන හරි දෙයක් කියා දෙන්න අපිට තේරෙන්නේ නැහැ. මොකද දැන් මේ දේ කියලා තේරුම් ගන්න නැත්නම් අපිට ඉතින් දෙයක් කොහොමද තේරුම් ගන්න අමාරුයි. ඒ නිසා අපි දේශපාලඥයන් හැටියට අපෙන් විවිධ යුතුකමක් හැටියට තාම දේශපාලනක අපිට වරපසාද ලැබිලා නැහැ. අපි දේශපාලන ක්ෂේත්‍රේ නියැලෙනවා. අපි ඡන්ද ඉල්ලනවා. දීපවතාන් පාර්ලිමේන්තුවට ඡන්ද ඉල්ලලා තියෙනවා. අපිට ඡන්ද ලැබිලා නැහැ. අපි ඉතින් අපත් නැතුව ඇවිල්ලා ඉන්නවා. ඒ වුණාට අපි කනගාටු වෙලා නැහැ. අපි අපේ ගමන අපි යන අපිට යන්න බැරි වෙච්ච ගමන කවුරු හරි යනවා නම් ඒකට ඉනිමඟක් තියලා අපි අල්ලගෙන ඉන්නව ඉනිමඟ ඔහු එතනින් යනකම් අපි කියන්නේ යන්න ගිහිලා ඉනිමඟට පයින් ගහන්න නැතුව මෙතන ඉදිරියට යන්න. ඒ කියන්නේ ණය අරගෙන ණය ගෙවන්න. ණය ගෙවන ක්‍රමයක් තියෙනවා. උදාහරණයක් ඇටියට සුළු මුදලක් ගෙවන්න ඕන වාරික වශයෙන්. මේ ණය අරගෙන දින 60ක් යනකොට පළවෙනි වාරිකේ ලැබ ගෙවන්න ඕන. පළවෙනි වාරිකේ ගෙවන්නේ කොහොමද? පළවෙනි ඕනම කෙනෙක් ගියාම අවුරුදු දෙකකට සීල වේදන් එකකට ලැබිලා තියෙනවා. අවුරුදු දෙකේ පළවෙනි මාසේ යනවාම දෙවෙනි මාසේ රැකියාවට ගන්න පඩියක් ලැබෙනවා. ඒ පඩියෙන් ඩොලර් 500ක විතර මුදලක්. ඒ කියන්නේ උදාහරණයකට අවම රැකියාවක් කර ඩොලර් 2000 3000ක රැකියාවක්. ඒකේ ඒ කොටස ගෙවලා ඊතර මුදල තමන් ගාව තියා ගන්න ඕන. මොකද ඒක වේදන් වෙන්නේ නැහැ. අවුරුදු දෙකකට සම්පූර්ණ වේදන් සීල වේදන් දුන්නට පස්සේ අර හැම වෙලේ පඩිය සම්පූර්ණ ඉතුරුයි. වේතේ තුලදම දීලා තියෙනවා. ඒ නිසා මම හිතනවා මේ අයට බොහොම හොඳින් ජීවත් වෙන්න පුළුවන් වාතාවරණයක් හදා ගන්න පුළුවන් අවුරුදු පහක් රාජ්‍ය සේවකින් නිවාඩු ගන්න පුළුවන් ඒ අයට වැඩිදුර අධ්‍යාපනය ලබා ගන්න පුළුවන් කියලා. ඒ කියන්නේ පෞද්ගලික තාංශය හෝ වේවා රාජ්‍යාංශය හෝ වේවා ඕනම කෙනෙකුට මේකට සහභාගී වෙලා වැඩිදුර අධ්‍යාපනය ලබා ගන්න පුළුවන්. ඒ වගේම මේක අවස්ථාවක් කරගන්නවා අපි අනිවාර්යයෙන්ම පොරොන්දු වෙන සුදුසුකම් තියෙනවනම් උපාධියක් තියෙන්න ඕන. උපාධියේ ලකුණු මට්ටම GPA ලෙවල් එක 3ක්. ඒ කියන්නේ ආසන්න වශයෙන් 2.8ක් තියෙන්න ඕන. ඉංග්‍රීසි දැනුම තියෙන්න ඕන. ඉංග්‍රීසි දැනුම මදි නම් ඒකට අපිට ගුරුවරු යොමු කරන්න පුළුවන්. IELTS පාස් වෙලා තියෙනවා නම් බොහොම ඉක්මනින් යන්න පුළුවන්. IELTS නැහැ කියලා ප්‍රශ්නයක් නැහැ. ඒ හා සමානව Duolingo, Spendrel වැනි විවිධ තියෙනවා අපේ ආයතනයේ හරහා අධ්‍යාපන මේ කියන්නේ ඒක මේ equals to IELTS කියන්නේ ඒක හා සමානවම පිළිගන්නව ඒ රටවල. ඒ නිසා ඉංග්‍රීසි අධ්‍යාපනයක් තියෙනවා නම් උපාධියකුත් තියෙනවා නම් උපාධියේ ලකුණු මට්ටමකුත් තියෙනවා නම් සුළු මුදලක් තමන්ගේ යතේ තියෙනවා නම් ඒ ඇති මේ ප්‍රමාණවත් තමන්ගේ යතේ නැත ධනයක් දෙමෝපියන්ගේ තියෙනවා නම් ඒ ධනය පෙන්නලා ෂෝමනි ඒ මුදල පෙන්නලා තමන්ට පුළුවන් මේක අවස්ථාව ළඟා කරගන්න. මේක ඇත්තෙම මේ නව ජනකෙන්ට ඒ කියන්නේ අපේ රටේ තරුණ ජනතාවට මේක ලැබිච්ච වරප්‍රසාදයක්. මේක වරප්‍රසාදේ තමනුත් දුක් නිඳලා තම තමන්ගේ හිතවතුන්ටත් මේක දැනුවත් කරලා මේකෙන් ප්‍රතිඵලයක් ගන්න උත්සාහ කරන්න. ඒ වගේම මම මේ අවස්ථාවයට පැමිණි අපේ ආරාධිත අනුත්තන් ඇතුළු යස